හෙලෝ යාළුවනේ, ඔයගොල්ලන්ට කොහොමද? මගේ YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මං අරගෙන ආවේ ඔයගොල්ලන්ට ඩේ ව්ලොග් එකක්. මේ ඉන්නේ මගේ දුව. ඉතින් එයා තාම මාස 2යි. ඉතින් එයා මගේ අම්මත් එක්ක පොඩ්ඩක් ඉතින් සෙල්ලම් කර කර ඉන්නවා. අම්මට ඔය එකක් පෙන්වන ගමන් ඉන්නේ. ඉතින් අද මං ඉන්නේ අපේ ගෙදර නෙමෙයි. ඉතින් මේ මගේ ලොකු අම්මගේ පුතාගේ ගෙදර. එයාට ඉන්නවා අවුරුදු දෙකහමාරක බබෙක්. ඉතින් එයාට මාළු වගයක් බදින ගමන් තමයි ඉන්නේ. අපිට හදනවා කරවිල. තිත නැති කරවිල හදන්නේ අද. ඉතින් අපේ අම්මගේ රෙසිපි තමයි. ඉතින් අම්මා තමයි අද කෑම හදන්නේ, දවල් කෑම එක. තිත නැති වෙන්න කරවිල හදන විදිය දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. මං තව වීඩියෝ එකකින් ඒක අරගෙන එන්නම්. ඉතින් මේ තියෙන්නේ ඊයේ රෑ ගෙනාපු පොල් සම්බොල වගයක්. ඒක නම් කන්න බැහැ දැන්. ඉතින් ඔන්න දැන් දඟල දඟල හිටපු මගේ චූටි දුව හොඳටම නිදි. එයා එහෙම තමයි. එයා තනියම නිදා ගන්නවා, තනියම නැගිටිනවා. දැන් මේ ඉඳලම හැමදේම තනියම කරගන්න පුරුදු වෙන ගමන් ඉන්නේ. ඉතින් අනිත් එක්කෙනා නම් පොඩ්ඩක් ගේ හැඩි කරලා තියෙන්නේ. සෙල්ලම් බඩු හැම තැනම දාලා. හැබැයි එයත් සෙල්ලම් බඩු කොච්චර හැමතැනම දැම්මත් එයාම අස් කරගන්න වෙලාවල් තියෙනවා. ඉතින් ඔන්න දවල්ට උයලා තියෙනවා කරි චිකන්. කරි චිකන් හදලා වට්ටක්ක කළු පොල් මාළුව හැදුවා. වට්ටක්ක කළු පොල් මාළුවක් හදලා තමා කරවිල හැදුවේ. ඉතින් අදට වෑංජන තුනයි තියෙන්නේ. ඉතින් ඒ දවල්ට කන්න හොඳටම ඇති කියලා හිතුණා. මොකද උදේ පැස්ටා කෑව නිසා. ඉතින් මේ වගේ ෂෝට් වීඩියෝස් හැමදාම අපි අරගෙන එන්නම්. මගේ චැනල් එකත් එක්ක දිගටම ඉන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. අදට ගිහින් එන්නම්. බයි.